ආයුබෝවන් පුංචි දුවේ පුතේ අදත් ඔයාලව ප්‍රීස්කූල් ටීචර් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් බලමු අද පාඩම මොකක්ද කියලා. අද මං ඔයාලට කියලා දෙන්නේ අපි කොහොමද පින්තූරයක් දිහා බලාගෙන සරල වැකි ගොඩනගන්නේ කියලා. මේ වැකි ගොඩනගන එකෙන් වෙන්නේ පුංචි ඔයාලට කතා කිරීමේ හැකියාව වැඩි වෙනවා. ඒ වගේම රූපයක් දිහා බලාගෙන කතා කරද්දී අදහස් ගොඩාක් ගලාගෙන එනවා නේද පුංචි දුවේ පුතේ. ඉතින් අපි බලමු පුංචි බබාලා කොහොමද මේ රූපයක් දිහා බලාගෙන කතා කරන්න කියලා. මේ තියෙන්නේ අපේ පළවෙනි රූපේ. බලන්න මේකේ ඔයාලට මොනවද පේන්නේ කියලා. හරිම ලස්සන රූපයක් නේද පුංචි දුවේ පුතේ. ඉර පායලා නේද? මල් පිපිලා තියෙනවා, ගෙයක් තියෙනවා. ඉතින් දෙමව්පියනි ඔයාලට පුළුවන් පුංචි දුවල පුතාලට මෙහෙම රූප පෙන්නලා මොනවද පේන්නේ කියලා මුලින්ම වස්තුන් විදිහට අහන්න. එතකොට බබාලා කියයි ගෙයක්, මල්, කුරුල්ලෝ, ගස් එහෙම කියයි. ඊට පස්සේ පුළුවන් අපිට එයාලට කියලා දෙන්න ගෙයක් තිබෙනවා, මල් පිපිලා, ඉර පායලා ඒ වගේ සරල වැකිවලට යොමු කරවන්න. අපි දැන් බලමු ඊළඟ රූපේ මොකක්ද කියලා. බලන්න අයියයි නංගී සීසෝ පදිනවා. ඒ දෙන්නා සතුටින් සිටිනවා. මේකෙදී බබාලට පුළුවන් මේ රූපවල මිනිස් රූප සිටිනවා නම් එයාලගේ මුහුණේ තියෙන හැඟීම් කියලා දෙන්න. සතුටින් සිටිනවා, දුකින් සිටිනවා, සිනහසෙනවා නේද? ඒවත් අපිට පුළුවන් වැකි විදිහට ලියන්න. දැන් මම මේකේ ලියලා තියෙනවා ඒ දෙන්න සතුටින් සිටිනවා. ඊළඟ රූපය බලන්න මී මැස්සෝ ඉන්නවා නේද? මී මැස්සෝ ඉන්න රූපයක් තමයි මම මේ පෙන්නලා තියෙන්නේ. දැන් චූටි බබාලා කියයි මේක දැක්ක ගමන් මල් පිපිලා, මී මැස්සන් පියාඹනවා, මී වදයක් තියෙනවා. තව මොකක්ද අර පිටිපස්සෙන් තියෙන්නේ? වැටක් තිබෙනවා නේද පුංචි දුවේ පුතේ. බබාලට මේ රූපෙ දිහා දැක්කම හිතෙන ඕන දෙයක් අපිට සරල විදිහට කියන්න පුළුවන්. හරි මේ රූපේ බලන්න මේ කවුද ඉන්නේ කියලා. අපි ගොඩාක් අඳුරන කෙනෙක් නේද? පූසා. පූසා මොකද කරන්නේ? පූසා කිරි බොනවා. කිරි දීසිය නිල් පාටයි. පූසගේ ඇඟේ පුල්ලි තියෙනවා. හරිම සරලයි බලන්න. අපි යන් දැන් ඊළඟ පින්තූරෙට. මේ තියෙන්නේ ඊළඟ රූපේ. බලන්න මොකද්ද මේ වෙන්නේ කියලා. හොඳටම වහිනවා. ළමයි වැස්සේ තෙමෙනවා. බලන්න තව මොනවද මේකේ තියෙන්නේ කියලා. කහ පාට කුඩයක් තියෙනවා. තැඹිලි පාට කුඩයක් තියෙනවා. මේ තියෙන්නේ ඊළඟ රූපේ. මේ කොහෙද බලන්න? ඔයාලා වැඩියෙන්ම යන්න කැමති තැනක් නේද පුංචි දුවේ පුතේ? කොහෙද මේ තියෙන්නේ? මුහුදු වෙරළ. එතකොට අපිට මුලින්ම කියන්න පුළුවන් මේ තියෙන්නේ මුහුදු වෙරළයි. තව මොනවාද මේකේ පේන්නේ? ළමයි වැලි සෙල්ලම් කරනවා. ඔයාලත් ආසයි නේද වැලි සෙල්ලම් කරන්න? බලන්න දැන් ඒකේ අහස දිහා ඉර පායලා. මොකද්ද ඔය පාට පාට බිම තියෙන්නේ? බෝලයක් බිම තිබෙනවා. බලන්න හරිම ලේසි නේද? අපිට තියෙන්නේ මේ රූපේ පේන දේවල් ඒ විදිහටම කියන්න විතරයි. මේ තියෙන්නේ අපේ ඊළඟ රූපේ. කවුද බලන්න මේ ඉන්නේ? අපි ගොඩක් අඳුරන, අපිට ගොඩක් උදව් කරන සතෙක් නේද? එළදෙන. එළදෙනකින් අපිට මොනවද ලැබෙන්නේ? කිරි ලැබෙනවා නේද පුංචි දුවේ පුතේ? බලන්න අපිට මේකේ පළවෙනි වාක්‍යය ලියන්න පුළුවන් එළදෙනක් ඉන්නවා. එතකොට මේ කිරි දොවන්නේ කවුද? අපිට කියන්න පුළුවන් අම්මා කිරි දොවනවා නේද? බලන්න මේ එතකොට එළදෙනගේ කරේ මොකද්ද තියෙන්නේ? පුංචි සීනුවක් තියෙනව නේද? එළදෙනගේ කරේ සීනුවක් තිබෙනවා. එතකොට මේ උඩින් තියෙන්නේ ගහක අත්තකුත් පේනව නේද පුංචි දුවේ පුතේ?
ඉතින් පුංචි දුවේ පුතේ අද අපි කතා කරේ කොහොමද සරල වැකි හදන්න කියලා. මේ වගේ ඔයාලට පේන රූප දිහා බලාගෙන පුංචි පුංචි වැකි ඔයාලට හදන්න පුළුවන්. ඒකෙන් ඔයාලගේ නිර්මාණශීලී හැකියාව තවත් වැඩි වෙනවා. ඉතින් මේ වගේ තවත් හොඳ අලුත් පාඩමකින් අපි ආයෙත් හමු වෙමු.